हाँ यालुने वाला हेमोटम इतिं अद वीडियो से कथा करें वाला मोबाइल फोन के इंटरनेट स्पीड के वैडी करें कोहमद के तमें अद वीडियो से कथा करें इति मेक वाला वगेम नुदाने वैदगत्ते यालुंट बन शाक रहा एवगेम मे वगे वीडियो अपे यूट्यूब चैनल की गोड़ा गेन एवगेम प्री डेटा गाने विद्या क्रम गाने गोड़ा क्रीलोड गाने क्रम गाने गोड़ा वीडियो कल तीन एवत वाला की बलान आप यूट्यूब चैनल अभी ඉතින් එහෙනම් අද වීඩියෝස් එකට යමු. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලා subscribe කරලා එකතු වෙන්න පුළුවන් අපේ YouTube channel එකත් එක්ක ඉස්සරහට මේ වගේ videos බලන්න. ඉතින් එහෙනම් අපි videos එකට යමු. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්න යන්නේ ඔයාලගේ mobile phone එකේ internet speed එක වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලගේ මොකක් හරි video එකක් download කරනකොට megabyte 5ක උන videos එකක් උන download කරනකොට සමහර විට විනාඩි 5ක් 10ක් යන්න පුළුවන්. ගොඩක් වෙලා යන්න පුළුවන් download කරන්න. ඉතින් ඒක ස්පීඩ් එක වැඩි කරගන්න කොහොමද කියලා තමයි අද වීඩියෝස් එකෙන් කතා කරන්නේ. ඉතින් ෆොටෝ එකක් අප්ලෝඩ් කරනකොට ඉතින් ගොඩක් වෙලා යන්න පුළුවන්, වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට ගොඩක් වෙලා යන්න පුළුවන්. ඒවා ස්පීඩ් කරගන්න කොහොමද කියලා තමයි අද මේ වීඩියෝස් එකෙන් කතා කරන්නේ. එහෙනම් අපි වීඩියෝස් එකට යමු. ඉතින් මේකට ඇප් දෙකක් අපි පාවිච්චි කරනවා. ක්‍රම දෙකක් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ ඇප් දෙකෙන් ඔයාලට පුළුවන් මේ ස්පීඩ් එක වැඩි කරගන්න. ඉතින් එහෙනම් බලමු ඇප් දෙක ඕපන් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. पालन मे ऐप तम मैम ओपन कर गाने इतनी वाले मेथन नैसदी इसहाटे अंदा पुलवा मेदेट वाल मीतर तटग्गल पेन इतनी वाला मेट तटग्गल पीलकर गांड मेन मेदेट ओपन इतनी मेथनी गुड़ी टीके दागन वाला मेन मेथनी वाले मेथनी टीके दागन पुलवा टीके देश मेन मेदेट अक्नवा मेथनी अभी मेदेट ओनकर गांड ओन मेन मेदेट वाला मेन मेथनी ओके दिन पुलवा मेन मेदेट पे आप बला पुलवा मेथनी वनला तीयन मेन मेदेट वनदेट तमाम ऐप के बड़े ऐप डाउन कील मम्म वाले कील दिना अंतिम इतनी मेन मे ऐप मेदेट तमाइ वाले बड़करानी वाले मेन मैप मेतन टीके दाल मेदेट वनमेंट पे वाला इंटरनेट स्पीड पावित कर पुलवा ඉතින් ඉන්ටර්නෙට් ස්පීඩ් නැති කට්ටියට මේක හොඳයි. ඇප් එක ඉතින් ඔයාලා පාවිච්චි කරන්න මේක දාගෙන ගොඩක් සමහර කට්ටිය ඉන්ටර්නෙට් ස්පීඩ් එක නැහැ. ඉතින් මේක ඔන් වුණා කියලා ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් ඇදලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න විදියට ඔන් වුණා කියලා. ඉතින් දැන් හරියට අපි බලමු අනිත් ඇප් එක කොහොමද වැඩ කරන්නේ කියලා. අනිත් ඇප් එක අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලා ටච් කරගන්න. මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනින් කරන්න ඕනේ ඔයාලා මෙන්න මෙතනට ටික් එක දාගන්න ඕනි. ඉතින් මෙන්න මෙතනට හරියටම ඔයාලා ටික් එක දාගන්න. ටික් එක දාගෙන ඉවරලා මෙතනින් ඔයාලට මේ විදිහට දෙන්න පුළුවන්. දැන් බලා ගන්න පුළුවන් අපිට ටික් එක දාතර පස්සේ තවත් මේ විදිහට දෙකක් ඕපන් වුණා අපිට වෙනම. ඉතින් මෙතන දැන් හතරක් තියෙන ඕපන් වලට බලා ගන්න පුළුවන් ටික් එක දාගන්න ඕන අනිවාර්යයෙන්ම ඔයාලා ටික් එක දාගෙන මෙතනින් ඔයාලට ස්ටාර්ට් දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයාලට මෙතනින් ඕකේ දෙන්න පුළුවන්. ටික් වෙලාවක් ගියාට පස්සේ අපට බලා ගන්න පුළුවන් මේකත් කනෙක්ට් වෙනවා. मेन मे विद्यार बलागन पुलवा मेके उदिंग वाला उड़ी अदल वे बलागन पुल मेन मेरे कनेक्टा इत मे ऐप मे विद्यार वाला हदागत पास वाले इंटरनेट स्पीड वैड करवा मे ऐप के मुझे अब बल मे ऐप डाउनलोड करदार तम वाले इंटरनेट स्पीड वैड करें वाले फोन समार बेटे फोटो अपलोड करेंगे गुडक लाइनमती वीडियो अपलोड कर गुडक लाइनमती वीडियो डाउनलोड करेंगे गुडक लाइनमती ඉතින් ඒක ස්පීඩ් කරගන්න පුළුවන් මේ ඇප් දෙකෙන් එකක් පාවිච්චි කරලා ඔයාලට. ඉතින් ඔයාලට හොඳයි කියලා තියෙන ඇප් එක ඔයාලා පාවිච්චි කරන්න. දැන් බලමු මේ ඇප් එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා Play Store එකට ඇවිත් මෙන්න මේ ඇප් එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මොන හරි ප්‍රශ්න තිබුණොත් අනිවාර්යෙන් පල්ලෑ සඳහන් කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් ඊළඟ වීඩියෝස් එක මොකක්ද වුනේ කියලාත් අනිවාර්යෙන් පල්ලෑෙන් දාන්න. ඉතින් වීඩියෝස් එක ලයික් කරන්න. ඒ වගේම නොදන්නවට බාන්න මේ වීඩියෝස් එක ෂෙයා කරන්න. බලමු අපි අනිත් ඇප් එක මොකක්ද කියලා. මේ ඇප් එක තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේ ඇප් එක හොඳයි නම් ඔයාලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අනිත් ඇප් එක හොඳයි නම් ඔයාලා අනිත් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේ ඇප් දෙකෙන්ම වෙන්නේ එකම දේ. ඉතින් අනිත් ඇප් එක තමයි මෙන්න මේ ඇප් එක. ඉතින් මේක මිලියන 50කට වැඩිය ඩවුන්ලෝඩ් කරලා තිනවාට බලා ගන්න පුළුවන්.
ඉතින් මෙන්න මේ ඇප් එක තමයි ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. අනිත් ඇප් එක ඉතින් මේ ඇප් දෙක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරලා මේ විදිහට හදාගන්න. ඉතින් එහෙනම් අදට ගෙන ආපු වීඩියෝස් එක ඉවරයි. ඉතින් තවත් මේ වගේ අලුත් නොදන්න වීඩියෝස් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහටත් ඔයාලට මේ වගේ වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel subscribe කරලා අපේ YouTube channel එකට එකතු වෙන්න. එහෙනම් තවත් මේ වගේ නොදන්න අලුත් වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.